මේ කොහෙද දන්නවද? මේ තමයි ලංකාවේ සංචාරක කර්මාන්තයෙන් මං හිතන්නේ තුනෙන් එකක් විතර දෙන වැලිගම. වැලිගම මොකද්ද වැලිගම බොක්ක. අපි ඉගෙනගෙන තියෙන්නේ එහෙමනේ. ඇත්තට මේ පරිසර පද්ධතිය හරිම ආවේණිකයි. මේ බලන්න මේ සුද්දෝ මෙච්චර මේ අපේ ලංකාවට මහා ලොකුවට පම්පෝරි ගහනවා හරිද? හැබැයි ඉතින් කරුමෙට මේකේ ප්‍රාදේශීය සභාව ගියේ සජබේ මැරයෙක්ට. හැබැයි මේ බලන්න තන්නි කර කුණු ජරාව ඔක්කොම කෙලින්ම මුහුදට. මේ මොනවද මේ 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 ෆොරිනර්ස්ලා මේ කුඩින් පැන පැන එන්නේ මේ. ඈ කෝ ඉතින් මේ මේ මෝඩ තක తీරු මෝඩ හැත්ත ඈ යකෝ තොපිට තේරෙන්නේ නැද්ද? මේ සජබේ අරුන් මුන් කියන්නේ මුන් මේ උන් හම්බ කරගන්න දේශපාලනය කරන මිනිස්සු උන් උන්ගේ රස්සා විදිහට කරන්නේ. රැවටෙන්න එපා උන්ට මේ බලන්න කොච්චර කුණුද කියලා. මේවා අපි හදාගන්න බලාගෙන තමයි මේ ආණ්ඩුව මාරු කර. හැබැයි මේ මෝඩ මිනිස්සු දුන්නා මෙන්න මේකට. අපිට අඩු ගානේ බලපෑමක් හරි කරන්න තිබ්බා. අපි දන්නේ නෑ මෙයාලා NPP ආව නම් මේක 100%ක්ම කරයිද කියලා. හැබැයි අපිට යම්කිසි විශ්වාසයක් තියාගන්න තිබ්බ කරයි කියලා මේවා නම් කවදාවත් හැදෙන්නේ නෑ. මේක තමයි අපේ රටේ දෙන සංචාරකයන්ට මෙන්න අපි දෙන වතුර පාර ඈ මෙන්න. ඕ මහ ලොකු සංචාරක ව්‍යාපාරික. ඔය දාළුව මෙහෙම සංචාරක ව්‍යාපාර ගොඩගන්නේ අනුර කුමාරට පිස්සු..